අද මම ඔයාලට කියලා දෙන්නම් HR ජෝතිපාල මහත්මයාගේ ඔබ නිදන්න කියන සින්දුව කෝඩ්ස් භාවිතා කරලා වාදනය කරන්න. ඉතින් මේකේ ඔරිජිනල්ම කී එක වෙන්නේ G major. මම අද ඔයාලට කියලා දෙන්නේ E major කියන කෝඩ් එක යටතේ. එහෙනම් අපි බලමු මේ සින්දුව වාදනය කරන්න අවශ්‍ය කරන කෝඩ්ස් ටික මොනවද කියලා. පළවෙනි කෝඩ් එක E major. දෙවෙනි කෝඩ් එක A major. තුන්වෙනි කෝඩ් එක B major. හොඳයි මේ කෝඩ්ස් තුන තමයි අපිට ඕනි මේ සින්දුව වාදනය කරන්න. ඊළඟට බලමු ස්ට්‍රමින් පැටර්න් එක. මම එකපාරක් ඔයාලට වාදනය කළා ඊට පස්සේ කියලා දෙන්නම්. down up මෙන්න මේ විදිහට down up එතකොට මේක පික් එකක් භාවිත කරලා ඔයාලට වාදනය කරන්න පුළුවන්. මම ආයිමත් පාරක් පෙන්නන්නම්. down up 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 down up. හොඳයි. එහෙනම් අපි බලමු සින්දුවේ කෝරස් එක කොහොමද යන්නේ කියලා. ඔබ නිදන්න සුවෙන් සැතපීලා ඉහ ඉන්දර මම ඉන්නම් පවන් සලසලා ඔබ නිදන්න සුවෙන් සැතපීලා ඉහ ඉන්දර මම ඉන්නම් පවන් සලසලා. හොඳයි. ඔන්න ඔය විදිහට තමයි සින්දුවේ කෝරස් එක යන්නේ. අපි බලමු වර්ස් එක කොහොමද යන්නේ කියලා. පෙම්බරියන් වෙත කියූ කතා පවසන්නම් සොඳුරේ මම ඔබට ගොතා රුසිරු කොමල රුව රසඳුන් උලයි මගේ නෙතේ ඉසුරු මුනියේ පෙම් යුවලද කියා මට හිතේ. හොඳයි. ඔන්න ඔය විදිහට තමයි සින්දුවේ වර්ස් එක යන්නේ. හොඳයි මං හිතනවා නම් ඔයාලට මේ පාඩම තේරෙන්නේ නැති කියලා. තවත් මේ වගේ පාඩමකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.